ඔයගොල්ලෝ දන්නවද එකම එක චිත්‍රයක් නිසා ගෙවල් සිය ගාණක් කළු වෙලා ගියා කිව්වොත්? විශ්වාස කරනවද? මේක තමයි ලෝකේ තියෙන ප්‍රසිද්ධම සාපලත්ම චිත්‍රය. The Crying Boy. 1950 ගණන් වල ඉතාලි ජාතික චිත්‍ර ශිල්පියෙක් ඇඳපු මේ චිත්‍රය ඒ කාලේ ලෝකේ පුරා ඩොලර් මිලියන ගණනින් අලෙවි වුණා. හැබැයි 1980 ගණන් වෙද්දි බ්‍රිතාන්‍යයෙන් අමුතු කතාවක් ඇහෙන්න ගත්තා. මේ චිත්‍රය තිබ්බ ගෙවල් එක පිට එක ගිනි ගත්තා. පුදුම හිතෙන දේ තමයි මුළු ගෙදරම බඩු මුට්ටු හැමදේම පිච්චිලා අලු වෙලා යද්දිත් මේ චිත්‍රය විතරක් කිසිම හානියක් නැතුව ඉතුරු වුණා. පොඩි හිරීමක්වත් තිබ්බේ නෑ. කියවන විදියට මේ චිත්‍රයේ පෙනී හිටපු අනාථ පිරිමි ළමයාගේ ශාපය තමයි මේ හැම දෙයකටම හේතුව. ඒ ළමයා පස්සේ කාලෙක දරුණු අනතුරකින් මිය ගිහින් තියෙනවා. 1970 80 දශකවලදී මේ චිත්‍රවල පිටපත් මිලියන ගණනින් ලෝකය පුරා අලෙවි වුණා. මිනිස්සු තමන්ගේ ගෙවල් වල තිබුණ මේ චිත්‍රය බය නිසා අයින් කළා. ඔයාටත් මේ වගේ එකක් හොයාගන්න ඕනේ නම් අන්තර්ජාලයේ හෝ පැරණි භාණ්ඩ විකුණන තැනින් අදටත් හොයාගන්න බැරි කමක් නෑ..